සුබ දවසක් කියලා පිළිගන්නවා අදත් මගේ යාළුවෝ හැමෝම ඔයා මේ එකතු වෙලා ඉන්නේ නිමේෂ් ඇකඩමි YouTube channel එකත් එක්ක. අද මේ වීඩියෝ එකකින් ඔයාලට අරන් ඉන්නේ ගොඩක් වටිනා කියන දෙයක් ගැන. ඒ තමයි මේ වෙද්දි ගොඩ දෙනෙක් මුහුණ පාන ප්‍රශ්නයක් තමයි අපේ ෆෝන් එක ස්ලෝ වෙන එක. එහෙම නැත්නම් අපේ ෆෝන් එක හිර වෙන එක. මෙන්න මේ වගේ ප්‍රශ්නයක් ඔයාගේ ෆෝන් එකටත් වෙලා තියෙන්න පුළුවන්. එහෙම නැත්නම් මෙන්න මේ වීඩියෝ එක බලන වෙලාවෙත් ඔයාගේ ෆෝන් එක ගොඩක්ම ස්ලෝ වෙලා තියෙන්න පුළුවන්. කොහොම වුණත් ඔයාට මම මේ වීඩියෝ එකෙන් ඔයාට අරන් ඇවිල්ලා තියෙනවා සුපිරිම සෙටින් 6ක් ගැන. මෙන්න මේ සෙටින් 6 පාවිච්චි කරලා ඔයාට පුළුවන් ඔයාගේ ෆෝන් එක ස්ලෝ වෙලා තියෙනවා නම් ගොඩක්ම ස්පීඩ් කරන්න. එහෙම නැත්නම් ගොඩක්ම වේගවත් කරන්න. මම මේ කියපු දේ සමහරට ඔයාලට තේරෙන්නේ නැතුව ඇති. මම ඒක තවත් සරලව තේරෙන්න මෙන්න මේ වගේ දෙයක් කියන්නම්. ඒ තමයි මම අද උදේ ගිහිල්ලා ෆෝන් එකක් අරන් එනවා. මෙන්න මේ ෆෝන් එක අරන් ආවම මට ෆෝන් එක ගෙනල්ලා පාවිච්චි කරද්දි මට ගොඩක්ම ස්පීඩ්. මොකද ෆෝන් එක අලුත් වගේම ටික දවසක් තමයි අරගෙනත්. මෙන්න මේ ෆෝන් එක මම දැන් සතියක් දෙකක් මේ විදිහට පාවිච්චි කරනවා. මෙන්න මේ විදිහට පාවිච්චි කරද්දි මට දැනෙනවා මගේ ෆෝන් එක පොඩ්ඩක් හිර වෙනවා. එහෙම නැත්නම් ස්ලෝ වෙලා. එහෙම නැත්නම් සමහර වෙලාවට එක ඇප්ලිකේෂන් ඕපන් කරන්න බෑ. ඔටෝම කට් වෙනවා. එහෙම නැත්නම් එක සැරේම හිර වෙලා අපේ ෆෝන් එක ඕප් වෙනවා. මේ වගේ ගොඩක් ප්‍රශ්න ඔයාටත් ඇවිල්ලා ඇති. මෙන්න මේ හැම ප්‍රශ්නයක්ම විසඳ ගන්න පුළුවන් මම අර කියන්න යන සෙටින් 6 හදුවොත්. හරි එහෙනම් වැඩි කතාවක් නැතුව මොනවද මේ සෙටින් 6 කියලා කතා කරමු. වීඩියෝ එක පටන් ගන්න කලින් ඔයාට දෙයක් මතක් කරන්න ඕනේ. දැන් ඔයා ළඟ තියෙන වෙනත් ෆෝන් එකක් වෙන්න පුළුවන්. ඒ කියන්නේ Samsung ෆෝන් එකක්, Huawei ෆෝන් එකක්, එහෙම නැත්නම් Xiaomi ෆෝන් එකක්. මේ වගේ මොන හරි ෆෝන් වර්ගයක් තියෙන්න පුළුවන්. මෙන්න මේ එක ෆෝන් වර්ගයට මං හදන සෙටින් වෙනස් වෙනවා. දැන් සමහරට දැන් මල් ළඟ තියෙන Samsung ෆෝන් එකක් නිසා ඔයා ළඟ තියෙන Huawei ෆෝන් එකක් නම් ඔයාගේ ෆෝන් එකේ මේ සෙටින් හදන විදිහ වෙනස් වෙන්න පුළුවන්. අන්න එහෙම වුණාම ඔයා බය වෙන්න එපා. ඔයාගේ ෆෝන් එකට මේක වැඩ නැහැ කියලා. හැබැයි ඔයාගේ ෆෝන් එකට මේක අනිවාර්යෙන් වැඩ කරනවා. ඒ කියන්නේ මේ මං හදන්න යන සෙටින් හැම එකක්ම ඔයාගේ ෆෝන් එකෙත් අනිවාර්යෙන් වැඩ කරනවා. ඒකින්ද මේ වීඩියෝ එකේ කිසිම තැනක් ස්කිප් කරන්න නැතුව බලන්න. මොකද මං අවසානයේදී ඒ කියන්නේ මේ වීඩියෝ එක සම්පූර්ණ මං සෙටින් ගැන ඔක්කොම හදලා අවසාන වෙද්දී ඔයාට කියනවා ඔයාගේ ෆෝන් එකට ගැලපෙන සෙටින්. ඒ කියන්නේ ඔයා ළඟ Huawei ෆෝන් එකක් නම් තියෙන්නේ. අන්න ඒකට ගැලපෙන සෙටින් මම මේ කියන්නේ යන රහසේ අංකෙත් එක්ක ඒ සෙටින් එක හදාගන්න විදිහ කියලා දෙනවා. අන්න ඒකින්ද කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඔයාගේ ෆෝන් එකේ මම මේ මුලින් කියන සෙටින් නැත්තම් ඔයාගේ ෆෝන් එකෙත් මගේ වගේ සෙටින් තියෙනවා නම් මං කියන විදිහටම හදන්න. එහෙම නැත්තම් ඔයාගේ ෆෝන් එකේ මම සෙටින් හදන විදිහ මම අවසානට දානවා කිව්වා කලිනුත් අන්න ඒ විදිහට ඒක හදන්න පුළුවන්. මම පළවෙනියෙන් කතා කරන්න යන සෙටින් එක තමයි අපේ ෆෝන් එක හදන කම්පැනියෙන් එයාලගේ අවුලක් නිසා අපේ ෆෝන් එක ස්ලෝ වෙලා තියෙනවනේ. දැන් උදාහරණයක් විදිහට කියමු. මගේ ෆෝන් එක Samsung ෆෝන් එකක්. මෙන්න මේ Samsung ෆෝන් එක හදලා තියෙන්නේ Samsung කම්පැනියෙන්. සමහර කාලවලදී මෙන්න මේ කම්පැනි වලින් පොඩි ප්‍රශ්න ඇති වෙනවා. මෙන්න මේ ප්‍රශ්න ඇති වෙලා අපේ ෆෝන් වලට ඒ ප්‍රශ්න බලපානවා. මෙන්න මේ විදිහ ප්‍රශ්න බලපෑවහම ඒ කම්පැනියෙන්ම මේ විදිහ මොන හරි ප්‍රශ්න ඇති වෙලා අපේ ෆෝන් එක ස්ලෝ වෙලා තියෙනවා නම් එහෙම නැත්නම් නොයෙකුත් ප්‍රශ්න තියෙනවා නම් අන්න ඒ හැම ප්‍රශ්නයක්ම විසඳන්න එක අප්ඩේට් එවනවා. මෙන්න මේ අප්ඩේට් වලින් අපිට පුළුවන් අපේ ෆෝන් එකේ ප්‍රශ්න ඇති වෙලා තියෙනවා නම් අන්න ඒක නතර කරන්න. අන්න ඒක නතර කරන විදිය තමයි මම පළවෙනි සෙටින් එකෙන් කියලා දෙන්න යන්නේ. ඒක කරන්නේ මෙහෙමයි. මුලින්ම ඔයාගේ ෆෝන් එකේ සෙටින් වලට යන්න ඕනේ. ඔයාට පේනවා ඇති මගේ ෆෝන් එකේ සෙටින් මෙතන උඩම තියෙනවා. මම මගේ ෆෝන් එකේ සෙටින් මෙන්න මේ විදිහට ටච් කරන්න. සෙටින් කියන එක ටච් කරාම මේ විදිහට තමයි සෙටින් ඕපන් වෙන්නේ. ඊට පස්සේ අපි කරන්න ඕනේ මේ සෙටින් වල පල්ලෙහාට යන්න ඕනේ. මම මෙන්න මේ විදිහට මේ සෙටින් වල පල්ලෙහාට යන්නම්. මම මේ විදිහට පල්ලෙහාට යනවා. සෙටින් වල පල්ලෙහාට ගියාම ඔයාට පේනවා මෙතන පල්ලෙහාම තියෙනවා about device කියලා. අන්නේ about device කියන එක ටච් කරන්න. මම ඒක උඩ එක සැරයක් මේ විදිහට ටච් කරන්න. ඒක ටච් කරාම මේ විදිහකට තමයි එන්නේ. මේකේ ඔයාට පේනවා ඇති මේක උඩම තියෙනවා software update කියලා. අන්නේ software update කියන එක උඩ එක සැරයක් ටච් කරන්න. මම මෙන්න මේ විදිහට ටච් කරන්න. මෙන්න මේක උඩ මේ විදිහට ටච් කරාම මේ විදිහකට තමයි එන්නේ. ඊට පස්සේ ඔයාට පේනවා ඇති update now කියලා. අන්න ඒක ටච් කරන්න. ඒ වගේම තවත් දෙයක් මතක් කරන්න ඕනේ. මේ update now කියන එක ටච් කරන්න කලින් අනිවාර්යෙන් ඔයාගේ ෆෝන් එකේ data on කරන් මේක කරන්න. මගේ මේ වෙද්දි data on එකේ තියෙන්නේ. ඒකින්ද මම මේ update now කියන එක ටච් කරන්න. මම මෙන්න මේ විදිහට ටච් කරනවා. මේ විදිහට ටච් කරාම සමහර කෙනෙක්ගේ මෙතන එක ඒවා කැරකි තියෙන්න පුළුවන්. අන්න එහෙම කැරකිලා ඔයාගේ ෆෝන් එකට මේ වෙද්දි කම්පැනි එකෙන් මොන හරි software update එකක් ඇවිල්ලා තියෙනවනම් ඔයාට මෙන්න මේ විදිහ එකක් එයි. ඒ කියන්නේ අපිට ඒක download කරගන්න එකක් එයි. ඔයාට කැමති නම් පුළුවන් මේ වෙලාවේ download කරලා ඔයාගේ ෆෝන් එකෙත් මේ විදිහේ ලෙඩ තියෙනවා නම් හදාගන්න. ඒ වගේම තමයි සමහර කෙනෙක්ගේ මෙන්න මේ විදිහට software update එකක් ඇවිල්ලා නැති වෙන්න පුළුවන්. අන්න එහෙම වුණා කියලා බය වෙන්න එපා. එතකොට කම්පැනි එකේ කිසිම අවුලක් වෙලා නැහැ. ඔයාට පුළුවන් මෙන්න මේ download button එක touch කරන්න. මම ඒක touch කරන්න. ඒ කියන්නේ ඔයාගේ software update එකක් තිබ්බොත් සමහර කෙනෙක් නම් මෙතන නිකම්ම download වෙන්න පුළුවන්. මම මෙන්න මේ විදිහට download button එක touch කරන්න. මේ විදිහට download button එක touch කරාම ඔයාගේ උඩ notification bar එක touch කරොත් ඔයාට පේනවා උඩ download මේවා වෙනවා. එහෙම නැත්නම් මේ පල්ලෙහෙන් download වෙනවා.
මේ විදිහට අපිට පුළුවන් software update කරගන්න. මෙන්න මේ විදිහටත් ඔයාගේ ෆෝන් එක ස්ලෝ වෙලා තියෙනවා නම් හදාගන්න පුළුවන්. මම දෙවෙනියට කතා කරන්න යන setting එක තමයි අපේ ෆෝන් එක RAM එක පිරෙන නිසා ස්ලෝ වෙන එක නතර කරන්න පුළුවන් විදියක් ගැන. මේ ගැන තවත් සරලව ඔයාලට කියනවා නම් අපි සාමාන්‍යයෙන් එක එක ඇප්ලිකේෂන් අපේ ෆෝන් එකේ පාවිච්චි කරනවා. මම උදාහරණයක් විදිහට කියන්නම්. මම මගේ contact වලට යනවා. එහෙම නැත්නම් මට ආයි හිතෙනවා මගේ ෆෝන් එකේ message වලට යන්න. මෙන්න මේ වගේ එක එක දේවල් මම පාවිච්චි කරනවා දවස පුරා. මෙන්න මේ විදිහේ දේවල් පාවිච්චි කරද්දී පාවිච්චි කරන හැම දෙයකම විස්තර අපේ ෆෝන් එකේ එක තැනක හිටලා තියෙනවා. මෙන්න මේ විදිහට අපේ ෆෝන් එකේ හිටලා තිබ්බාම අන්න ඒ දේවල් නිසා අපේ ෆෝන් එකේ RAM එක පිරෙනවා. මෙන්න මේ විදිහට RAM එක පිරුණාම අපේ ෆෝන් එක ගොඩක්ම ස්ලෝ වෙනවා. එහෙම නැත්නම් හිර වෙනවා. එහෙම නැත්නම් ඔයා දැකලා ඇති සමහර වෙලාවට ඔයාගේ ෆෝන් එකේ සමහර ඇප්ලිකේෂන් ඕපන් වෙන්නේ නැහැ. එහෙම නැත්නම් ස්ටොප් කියලා වැටලා කට් වෙනවා. මෙන්න මේ වගේ දේවල් වෙන්නේ RAM එක පිරෙන නිසා. මම දැන් ඔයාලට පෙන්නන්නම් මෙන්න මේ විදිහට අපි වැඩ කරලා අපිට වැඩකට නැතුව හිටලා තියෙන මේ වගේ ඇප්ලිකේෂන් අයින් කරන්නේ කොහොමද කියලා. ඒක කරන්නේ මෙන්න මේ විදිහට. මේක එක එක ෆෝන් එකෙන් ෆෝන් එකට වෙනස් වෙනවා. ඔයාලට පේනවා ඇති මගේ ෆෝන් එකේ බටන් තුනක් තියෙනවා. ඒ කියන්නේ මෙතන එක බටන් එකක්, මෙතන තව බටන් එකක්, මෙතන තව බටන් එකක්. මෙන්න මේ බටන් තුනෙන් මගේ ෆෝන් එකේ පාවිච්චි කරපු දේවල් හිටලා තියෙන්නේ මෙන්න මේ අයිනේ බටන් එකේ. මම ඒක ටච් කරන්නම් මේ විදිහට. ඒක ටච් කරාම ඔයාලට පේනවා ඇති මම අර කලින් ඕපන් කරපු හැමදේම මෙතන හිටලා තියෙනවා. මෙන්න මේක අයින් කරන්න ඕනේ. එතකොට අපේ ෆෝන් එකේ RAM එක පොඩ්ඩක් ඉතුරු කරන්න පුළුවන්. මේක අයින් කරන්න ක්‍රම දෙකක් තියෙනවා. පළවෙනි ක්‍රමය තමයි මේක පැත්තට ඇදලා මෙහෙම අයින් කරන්න පුළුවන්. ඔයාලට පේන්නේ නැති ඒක අයින් වුණා. එහෙම නැත්නම් ඔයාලට තවත් ක්‍රමයක් තියෙනවා. ඒ තමයි මේ පල්ලෙහා තියෙන close all කියන එක ටච් කරන එක. අන්න ඒක ටච් කරාම මේක සම්පූර්ණයෙන්ම අයින් වෙනවා. මම ඒක මේ විදිහට ටච් කරන්න. මෙන්න මේ විදිහට අපිට පුළුවන් අපි පාවිච්චි කරපු දේවල් අයින් කරලා අපේ ෆෝන් එකේ RAM එක ඉතුරු කරන් අපේ ෆෝන් එක ගොඩක්ම ස්පීඩ් කරගන්න. මම කතා කරන්න යන තුන්වෙනි setting එක විදිහට ඔයා සාමාන්‍යයෙන් ඔයාගේ ෆෝන් එකේ සමහර අවස්ථාවලදී එක එක සර්විස් පාවිච්චි කරනවා. ඒ කියන්නේ Bluetooth, Wi-Fi, එහෙම නැත්නම් hotspot, location මෙන්න මේ වගේ දේවල් පාවිච්චි කරනවා. සමහර වෙලාවට අපි පාවිච්චි කරලා ඒ කිසිම දෙයක් ඕප් කරන්නේ නැහැ. මොකද අපිට ඒ සමහර දේවල් වෙලත් නැහැ. සමහර වෙලාවට එපා වෙනවා ඒක ඕප් කරන්න, සමහර වෙලාවට අමතකත් වෙනවා. මෙන්න මේ විදිහට මේක ඔන් වෙලා තිබ්බොත් අපේ ෆෝන් එක ගොඩක්ම ස්ලෝ වෙනවා. මොකද අපි ඒක පාවිච්චි කරේ නැතත් අපේ ෆෝන් එකේ අන්න ඒ දේවල් වැඩ කරන්න පටන් ගන්නවා. මෙන්න මේ වැඩ කරන එකටත් අපේ ෆෝන් එකේ ගොඩක් ඉඩ එහෙම නැත්නම් අපේ ෆෝන් එකේ සිස්ටම් එක පාවිච්චි වෙන නිසා ස්ලෝ වෙන එක ගොඩක්ම වැඩි වෙනවා. අන්න ඒකින්ද අපි මුලින්ම අන්න ඒ දේවල් ඕප් කරමු. එතකොට අපේ ෆෝන් එක ගොඩක් ස්පීඩ් කරගන්න පුළුවන්. ඒක කරන්නේ මෙන්න මේ විදිහට. ඔයාලට තියෙන්නේ ඔයාගේ ෆෝන් එකේ notification bar එක පල්ලෙහාට අදින එක. මම මේ උඩ notification bar එක පල්ලෙහාට අදින්න මේ විදිහට. ඔයාලට පේනවා ඇති මගේ ෆෝන් එකේ notification bar එක පල්ලෙහාට ආවා. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ මේකේ on වෙලා තියෙන. ඔයාලට වැඩකට නැති දේවල් ඕප් කරගන්න එක. ඔයාලට පේනවා මෙතන location කියලා එකක් තියෙනවා. මට ඒක දැන් වැඩක් නැහැ. මම ඒකින්ද මේක ටච් කරලා ඕප් කරන්න. මේ විදිහට තව පුළුවන් ඔයාලට තියෙන ඕප් කරන්න. ඒ කියන්නේ ඔයාලට කැමති නැති. ඒ කියන්නේ ඔයා පාවිච්චි කරන දේවල් ඕප් කරන්න පුළුවන්. මෙතන hotspot තියෙනවා මට ඒක වැඩක් නැහැ. මම ඒක ඕප් කරනවා. ඒ වගේම තවත් තියෙනවා මේකේ Bluetooth අන්න ඒකත් මට වැඩක් නැහැ. මම ඒකත් ඕප් කරනවා. මේ විදිහට අපිට පුළුවන් වැඩක නැති හැමදේම ඕප් කරන්න. මෙන්න මේ විදිහටත් මම කලින් කිව්වා වගේ අපේ ෆෝන් එක ස්පීඩ් කරගන්න පුළුවන්. මම හතරවෙනි setting එක විදිහට කතා කරන්න යන්නේ අපේ ෆෝන් එකේ තියෙන සමහර ඇප්ලිකේෂන් නිසා අපේ ෆෝන් එක ස්ලෝ වෙනවා නම් අන්න ඒක නතර කරන්න පුළුවන් ක්‍රමයක් ගැන. මේක කරන්න අපි මුලින්ම අපේ ෆෝන් එකේ setting වලට යන්න ඕනේ. මම මෙන්න මේ විදිහට මගේ ෆෝන් එකේ setting වලට යන්න. ඔයත් ඔයාගේ ෆෝන් එකේ setting වලට යන්න. setting වලට ගියාම මෙන්න මේ විදිහට තමයි setting open වෙන්නේ. මෙන්න මේ setting වල පල්ලෙහාටම යන්න ඕනේ. පල්ලෙහාටම යද්දී ඔයාට පේනවා මෙතන තියෙනවා application කියලා. අන්නේ application කියන එකට ටච් කරන්න ඕනේ. මම මෙන්න මේ විදිහට මේ මගේ ෆෝන් එකේ application කියන එකට ටච් කරන්නම් මේ විදිහට මම ඒක ටච් කරනවා. ඒක ටච් කරාම මේ විදිහට තමයි open වෙන්නේ. මේකේ ඔයාට පේනවා ඇති මේක උඩම application manager කියලා එකක් තියෙනවා. අන්න ඒක උඩ මම ටච් කරන්නම්. ඔයත් අන්න ඒක උඩ ටච් කරන්න. මම මේ විදිහට ටච් කරනවා ඒක. ඒක ටච් කරාම මේ විදිහකට තමයි එන්නේ. මෙතනින් අපිට පෙන්නනවා අපේ ෆෝන් එකේ ඩවුන්ලෝඩ් කරලා තියෙන ඇප්ලිකේෂන්. මම උදාහරණයක් විදිහට ගන්නම්. මේකේ යටම තියෙනවා share it කියලා ඇප් එකක්. මේක ඔයාගේ ෆෝන් එකෙන් ෆෝන් එකට වෙනස් වෙනවා. ඔයාලට වැඩ කරන්නේ නැති, ඒ කියන්නේ ඔයා පාවිච්චි කරන්නේ නැති ඇප් එකක් තියෙනවනේ මම මේ කරන විදිහට කරන්න පුළුවන්. ඔයාලට පේනවා මේ share it කියන ඇප්ලිකේෂන් එක. මම දැන් ඒක පාවිච්චි කරන්නේ නැහැ. හැබැයි මම මේක පාවිච්චි කරේ නැතත් අපේ ෆෝන් එකේ මේක වැඩ කරනවා අපිට හොරෙන්. අන්න එතකොට තමයි මම අර කලින් කිව්ව විදිහට අපේ ෆෝන් එක ස්ලෝ වෙන්නේ. අන්න ඒකින්ද මම මේ වැඩ කරන එක නතර කරන්නම්. ඒතකොට ස්ලෝ වෙන එකත් නතර වෙනවා. මම මුලින්ම කරන්නේ මේ share it කියන එක ටච් කරන එක. මේක ඔයා කැමති ඇප් එකකට කරන්න. මම මේ විදිහට share it කියන එක ටච් කරා. ඒක ටච් කරා මේ විදිහකට තමයි ඕපන් වෙන්නේ. මේකේ උඩම ඔයාලට පේනවා pause stop කියලා එකක් තියෙනවා. ඒ වගේම uninstall කියලා තියෙනවා.
ඒකෙන් අපි කරන්න ඕනේ මේ ස්ටොප් කියන එක ටච් කරන එක. මම මෙන්න මේ විදිහට ස්ටොප් කියන එක ටච් කරන්නම් මේක. ඒක ටච් කරාම මේ විදිහකට තමයි එන්නේ. මේකේ ඔයා කරන්න ඕනේ මේ ඕකේ කියන එක ටච් කරන්න. මෙන්න මේ විදිහට ටච් කරන්න. ඒක ටච් කරාම මේ ඇප්ලිකේෂන් එක අපේ ෆෝන් එකේ වැඩ කරන එක නතර වෙනවා. ඒ කියන්නේ ෆෝන් එකෙන් අයින් වෙනව නෙවෙයි. නිකන් ෆෝන් එකේ වැඩ කරන එක නතර වෙනවා. ඔයාට ඕනම වෙලාවක මේ ඇප්ලිකේෂන් එක පාවිච්චි කරන්න පුළුවන් ඔයාගේ ෆෝන් එකේ ඇප් වලට ගිහිල්ලා අන්න එහෙම පාවිච්චි කරද්දි අන්න එහෙම ආයෙත් සැරයක් ඔයා පාවිච්චි කරද්දි ආයෙත් සැරයක් මේ ඇප්ලිකේෂන් එක වැඩ කරන්න පටන් ගන්නවා. අන්න එහෙම වැඩ කරන්න පටන් ගත්තාම ඔයාට නැවත සැරයක් ආයෙ ගොඩක් දවසකට පාවිච්චි කරන්න නැත්තම් ඔයාට පුළුවන් මම මේ දැන් හදපු සෙටින් ටික හදලා නැවත සැරයක් මේ ඇප්ලිකේෂන් එක ස්ටොප් කරලා ඔයාගේ ෆෝන් එක ස්ලෝ වෙන එක නතර කරන්න. මම කතා කරන්න යන පස්වෙනි සෙටින් එක විදිහට කතා කරන්න යන්නේ අපේ ෆෝන් එකේ තියෙන ඇප්ලිකේෂන් ගැන. ඔයා සාමාන්‍යයෙන් Facebook යන කෙනෙක්, එහෙම නැත්නම් WhatsApp යන කෙනෙක්, imo යන කෙනෙක් මෙන්න මේ විදිහේ දේවල් ගොඩක් කරන කෙනෙක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් Messenger පාවිච්චි කරනවා. මේ විදිහේ දෙයක් කරන කෙනෙක් වෙන්න පුළුවන් ඔයා. මෙන්න මේ විදිහේ දෙයක් කරද්දී ඔයා සාමාන්‍යයෙන් පාවිච්චි කරන්නේ අපේ ෆෝන් එකට ගැලපෙන ඔරිජිනල් ඇප් එක. ඒ කියන්නේ දැන් උදාහරණයක් විදිහට ගමු. ඔයා Facebook යනවා නම් අන්නේ Facebook යනවා නම් ඔයා පාවිච්චි කරන්නේ ගොඩක් දුරට Facebook ඔරිජිනල් ඇප් එක. මෙන්න මේ විදිහේ ඔරිජිනල් ඇප් එක පාවිච්චි කරද්දී අපේ ෆෝන් එකේ data වැය වෙනවා වැඩි. ඒ වගේම ඉඩ පිරෙනවා වැඩි. ඒ වගේම පොඩ්ඩක් ස්ලෝ වෙනවත් වැඩි. මෙන්න මේකට විසඳුමක් විදිහට දැන් මම තවත් දෙයක් කියන්නම්. ඒ තමයි ඔයාට පුළුවන් මේ හැම ඇප්ලිකේෂන් එකකම ලයිට් ටැප් එක පාවිච්චි කරන්න. මෙන්න මේ මම කියන්නේ ලයිට් ටැප් එක පාවිච්චි කරාම අපිට පුළුවන් ඔයාගේ ෆෝන් එකේ අර මම කලින් කිව්ව data කැපෙන එක වැඩි වෙන එක, ස්ලෝ වෙන එක, ඉඩ පිරෙන එක මේ වගේ හැම ප්‍රශ්නයක්ම විසඳ ගන්න. ඒ වගේම තවත් දෙයක් මතක් කරන්න ඕනේ සමහර ඇප්ලිකේෂන් වලට නම් ලයිට් ටැප් නැහැ. සමහර ඇප්ලිකේෂන් වලට නම් ලයිට් ටැප් දීලා තියෙනවා. මම උදාහරණයක් විදිහට ඔයාට Facebook ලයිට් ටැප් එක හොයාගන්න විදිය පෙන්නන්නම්. ඒක කරන්නේ මෙහෙම. ඔයා මුලින්ම Play Store එකට යන්න ඕනේ. ඔයාට පේනවා මගේ ෆෝන් එකේ Play Store කියන ඇප් එක මෙතන උඩම තියෙනවා. මම ඒක ටච් කරන්නම් මේ විදිහට. ඒක ටච් කරාම මේ විදිහට තමයි Play Store කියන එක ඕපන් වෙන්නේ. ඊට පස්සේ ඔයාට පේනවා මෙතන උඩ සර්ච් කරන්න බාර් එකක් තියෙනවා. අන්න ඒකේ ටච් කරන්න. අන්න ඒක මම ටච් කරන්න මේ විදිහට. ඒක ටච් කරලා ඔයා ඒකේ සර්ච් කරන්න ඔයාට අදාළ ඇප් වර්ගය. දැන් ඔයාට දැන් උදාහරණයක් විදිහට කියමු. ඔයාට WhatsApp වල ලයිට් ඇප් එක ගන්න ඕන නම් ඔයා කරන්න ඕනේ මෙතන ටයිප් කරන්න ඕනේ WhatsApp ලයිට් කියලා. එතකොට ඔයාට WhatsApp වලට ලයිට් ඇප් එකක් තියෙනවනම් අන්න ඒ ඇප් එක ඔයාට ගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාට Messenger ගන්න ඕන නම් අන්න එහෙම කරනවා නම් ඔයා කරන්න ඕනේ Messenger ලයිට් කියලා මෙතන සර්ච් කරන එක. අන්න ඒ විදිහට කැමති ඇප්ලිකේෂන් එකකට ලයිට් ඇප් එකක් හොයාගන්න පුළුවන්. මම කලින් කිව්වා වගේ සමහර ඇප්ලිකේෂන් වලට නම් ලයිට් ඇප් දීලා නැහැ. මම දැන් ඔයාලට පෙන්නන්නම් Facebook ලයිට් ඇප් එක කොහොමද ගන්න කියලා. මම දැන් මේ උඩ බාර් එකේ ටයිප් කරන්නම් Facebook ලයිට් කියලා. ඔයත් ඒකට Facebook ලයිට් කියලා සර්ච් කරන්න. මම මෙන්න මේ විදිහට සර්ච් කරනවා. මෙන්න මේ විදිහට මම Facebook කියලා ටයිප් කරා. ඊට පස්සේ ලයිට් කියලා මම මේ විදිහට සර්ච් කරන්න. මෙන්න මේ විදිහට මම සර්ච් කරනවා ඒක. මේ විදිහට සර්ච් කරාම ඔයාට පේනවා ඇති Facebook ලයිට් කියලා ඇප් එකක් ආවා. මේ විදිහට ඔයාට තියෙන්නේ ඔයාට කැමති වර්ගයේ ඇප්ලිකේෂන් එකට අදාළ ලයිට් ඇප් එක හොයාගෙන පාවිච්චි කරන්න. එතකොටත් මම කලින් කිව්වා වගේ අපේ ෆෝන් එක ගොඩක්ම ස්පීඩ් කරගන්න පුළුවන්. මම දැන් කතා කරන්න යන්නේ අපේ ෆෝන් එකේ අවසානම සෙටින් එක ගැන. මම මේ කියන්න යන සෙටින් එකෙන් ඔයාට පුළුවන් පැහැදිලි වෙනසක් ඔයාගේ ෆෝන් එකේ ලබා ගන්න. ඒ කියන්නේ අපේ ෆෝන් එක ගොඩක්ම ස්පීඩ් කරගන්න. මම මේ සෙටින් එකේ සමහර විස්තර නම් මම කලිනුත් වීඩියෝ කරලා ඇති. ඒ ගැන කතා කරනවා නම් අපි මුලින්ම කරන්න ඕනේ අපේ ෆෝන් එකේ සෙටින් වලට යන එක. මම මෙන්න මේ විදිහට මගේ ෆෝන් එකේ සෙටින් වලට යන්නම්. සෙටින් වලට ගිහිල්ලා මම මේ සෙටින් එකෙන් කරන්නේ මොනවද කියලා මම ඔයාලට කියලා දෙන්නම්. මුලින්ම මගේ ෆෝන් එකේ මම සෙටින් වලට යනවා මේ විදිහට. සෙටින් වලට ගියාම සෙටින් ඕපන් වෙන්නේ මෙන්න මේ විදිහට. ඊට පස්සේ ඔයා කරන්න ඕනේ මේ සෙටින් වල පල්ලෙහාටම යන්න ඕනේ. මම මේ විදිහට සෙටින් වල පල්ලෙහාටම යන්නම්. පල්ලෙහාට ගියාම ඔයාට පේනවා මේක යටම තියෙනවා about device කියලා. අන්නේ about device කියන එක ටච් කරන්න මේ විදිහට. මම ඒක ටච් කරන්නම්. ඒක ටච් කරාම මේ විදිහකට තමයි එන්නේ. මේකේ ඔයා කරන්න ඕනේ මේකේ පල්ලෙහාටම යන්න ඕනේ. මම මේ විදිහට පල්ලෙහාටම ගියාම ඔයාට පේනවා මෙතන build number කියලා එකක්. ඒ කියන්නේ මෙන්න මේක අන්න ඒක උඩ 7 සැරයක් ටච් කරන්න ඕනේ. මම ඒක උඩ 7 සැරයක් ටච් කරන්නම්. මම මේක 7 සැරයක් ටච් කරලා තියෙන ඉඳා මෙතන කිසිම දෙයක් එන්නේ නැහැ. දැන් සමහර කෙනෙක්ගේ මේක 7 සැරයක් ටච් කරාම ලොක් එකක් ඉල්ලයි. එහෙම නැත්නම් පාස්වර්ඩ් එකක් ඉල්ලයි. එහෙම නැත්නම් පැටර්න් එකක් ඉල්ලයි. මෙන්න මේ විදිහට පැටර්න් එකක් ඉල්ලුවොත් ඔයා කරන්න ඕනේ ඔයාගේ ෆෝන් එකට දාලා තියෙන ලොක් එක. ඒ කියන්නේ ඔයාගේ ෆෝන් එකේ ඉස්සරහට දාලා තියෙන ලොක් එක දාන එක. අන්න එහෙම කරාම ඔයාගේ ෆෝන් එකේ මෙතන සෙටින් ඕපන් වෙයි හරියට. මගේ දැන් මෙතන කිසිම දෙයක් ඉල්ලුවේ නැහැ. සමහර කෙනෙක්ගේ මෙතන කිසිම දෙයක් ඉල්ලන්නේ නැහැ. හරි. මම දැන් මේකෙන් බෑක් වෙන්නම් එක සැරයක්. මම මේ විදිහට බෑක් වෙනවා. මේකෙන් බෑක් වුණාම ඔයාගේ හැම ෆෝන් එකකම ඇවිල්ලා ඇති මෙන්න මෙතන developer option කියලා එකක්.
අන්නේ developer option කියන එක touch කරන්න ඕනේ. ඒ කියන්නේ මේ about device කියන එකට උඩින් තියෙන මෙන්න මේ developer option කියන එක. මම මේ developer option කියන එක touch කරන්න මේ විදිහට මම ඒක touch කරනවා මේ විදිහට. ඒක touch කරා මේ විදිහකට තමයි open වෙන්නේ. ඔයාලට තවත් දෙයක් කියන්න ඕනේ මේ developer option වල දන්නේ නැති දේවල් වෙනස් කරන්න එපා. මොකද මේකෙන් තමයි අපේ phone එකේ හැම setting එකක්ම පාලනය වෙන්නේ. හරි. ඊළඟට අපි කරන්න ඕනේ මේ setting එකේ පල්ලෙහාටම යන එක. මම මේ විදිහට මේ setting එකේ පල්ලෙහාටම යන්න. පල්ලෙහාට ගියාම ඔයාලට පේනවා මෙතන තියෙනවා window animation scale කියලා. අන්න ඒක touch කරන්න. මම ඒක touch කරන්න මේ විදිහට. ඒක touch කරා මේ විදිහ එකක් එනවා. ඔයාගේ මෙතන තියෙන්න පුළුවන් .1.5x එහෙම නැත්නම් 1x 1.5x 2x වලට පේනවාද මේ අයිනේ. මෙන්න මේ විදිහ මොන හරි එක තියෙන්න පුළුවන්. මේකෙදි ඔයා කරන්න ඕනේ ඔයාගේ ෆෝන් එකේ අඩුම එකට දාන එක. මගේ මෙතන අඩුම තියෙන්නේ 5x කියන එක. ඒ කියන්නේ මේ අඩුම තියෙන එක. ඔයත් ඔයාගේ ෆෝන් එකේ අඩුම තියෙන්නේ 1x නම් 1x කියන එකට දාන්න. මගේ මෙතන 5x තියෙන ඉඳන් මම 5x කියන එකට දාන්නම්. දැන් සමහර කෙනෙක්ට ඕන ඇති මේක මේ animation off කියන එක දාන්න. අන්න ඒ විදිහට off කියන එක දැම්මොත් මොකද වෙන්නේ? අන්න එහෙමනම් වෙන්නේ අපේ ෆෝන් එක තිබ්බටත් වඩා ගොඩක් ස්පීඩ් වෙනවා. ඒ කියන්නේ දැන් මම මේ 5x කියන එකට දානවට වඩා ගොඩක්ම ස්පීඩ් වෙනවා. මම දැන් ඇයි animation off කියන එකට දැම්මේ නැත්තේ? අන්න ඒකට හේතුව තමයි අපේ ෆෝන් එකේ මේ animation off කියන එකට දැම්මොත් ඔයා දැකලා ඇති සමහර application on වෙද්දී රවුමට එක එක ඒවා කැරගෙනවා. අන්න ඒ වගේ එක එක item විදියට තමයි app open වෙන්නේ. මෙන්න මේ විදිහේ animation off කියන එක off කරොත් අන්න එහෙම නැත්නම් මේ animation off කියන එකට දැම්මොත් අර මං කලින් කිව්වා වගේ එක එක item එකට on එන ඒවා ඔක්කොම නතර වෙනවා. ඔයාට අන්න ඒ වගේ දේවල් වැඩකට නැත්නම් ඔයාට පුළුවන් animation off කියන එකට දාන්න. මං හැමෝටම ගැලපෙන්න ඕන හින්දා animation off කියන එකට දාන්න. ඔයාට තියෙන්නේ කැමති එකට දාන එක. ඒ කියන්නේ අඩු වෙන තරමට ඔයාගේ ෆෝන් එකේ ස්පීඩ් වෙනවා. මං ඒකින්ද මේ animation off කියන එක දාන්නම්. මෙන්න මේ විදිහට මං ඒක ටච් කරනවා. ඊට පස්සේ ඔයා කරන්න ඕනේ ඒක පල්ලෙහෙන් තව එකක් තියෙනවා. ඒ කියන්නේ මෙන්න මේක අන්න ඒකට ටච් කරන්න. මම ඒක ටච් කරන්න මේ විදිහට. මම ඒක ටච් කරනවා මේ විදිහට. ඒක ටච් කරාම ඒකෙත් මෙන්න මේ වගේ එකක් තමයි එන්නේ. මේකෙත් ඔයා කරන්න ඕනේ මේකේ උඩම තියෙන animation off කියන එක ටච් කරන එක. මම ඔයාලට කලින් කිව්ව දේ මතක ඇති. මේකෙදි මම හැම එක්කනටම වැඩ කරන්න ඕන හින්දා තමයි animation off කියන එක දැම්මේ. ඔයාලට මේක ගැලපෙන විදිහට දාන්න පුළුවන්. ඒකින්ද මේ animation off කියන එක දාන්න මේ විදිහට මම ඒක ටච් කරනවා. ඊට පස්සේ තව එකක් තියෙනවා. ඒ කියන්නේ මෙන්න මේක. අන්න ඒකට ටච් කරන්න. මම ඒක ටච් කරන්න මේ විදිහට. ඒක ටච් කරාම කලින් එකේම වගේ එකක් තමයි එන්නේ. මේකෙත් මම animation off කියන එක දාන්න. මම මෙන්න මේ විදිහට ටච් කරනවා. ඒක ටච් කරාම අපි මෙතන දේවල් හදලා ඉවරයි. ඊළඟට මම කතා කරන්න යන්නේ ගේම් ගහන අය, එහෙම නැත්නම් ගොඩක් ඇප්ලිකේෂන් පාවිච්චි කරන අයට ගොඩක්ම වැදගත් වෙන setting එකක් ගැන. ඒක කරන්න අපි මේ setting වල පල්ලෙහාට පොඩ්ඩක් යන්න ඕනේ. පල්ලෙහාට ගියාම ඔයාට පේනවා මෙතන තියෙනවා force GPU rendering කියලා. අන්න ඒකේ අයිනේ ටික් එකක් තියෙනවා. අන්නේ ටික් එක ඕපන් කරන්න ඕනේ. අන්නේ ටික් එක මම මෙන්න මේ විදිහට ඕපන් කරන්නම්. මෙන්න මේ ටික් එක ඕපන් කරාම අපි සමහර ඇප්ලිකේෂන් පාවිච්චි කරද්දී හිර වෙන එක නතර වෙනවා. අන්නේ හිර වෙන එකට තවත් දෙයක් තියෙනවා. අන්නේ ඒ setting එක දැන් අපි හදමු. ඒක කරන්න අපි මේ setting වල පල්ලෙහාටම යන්න ඕනේ. පල්ලෙහාට ගියාම ඔයාට පේනවා මෙතන තියෙනවා enable pos MSAA කියලා. ඒ කියන්නේ මෙන්න මේක අන්න ඒකෙත් අයිනේ තියෙන ටික් එක දාගන්න. මෙන්න මේ විදිහට මම ටික් එක දාන්න. එතකොට අපිට පුළුවන් අපේ ෆෝන් එකේ ඇප්ලිකේෂන් මම අර කලින් කිව්ව setting එකයි මේ setting එකයි on කරලා ඇප්ලිකේෂන් හිර වෙන එක නතර කරන්න. ඒ වගේම තවත් දෙයක් ඔයාලට හදන්න ඕනේ. ඒක කරන්න තවත් පල්ලෙහාට යන්න ඕනේ. පල්ලෙහාටම යන්න. මම මෙන්න මේ විදිහට පල්ලෙහාට යන්නම්. පල්ලෙහාටම ගියාම ඔයාට පේනවා මේක යටම limit background process. අන්න ඒක ටච් කරන්න. මම ඒක ටච් කරන්න. මෙන්න මේ setting එකෙන් අපේ ෆෝන් එක ස්පීඩ් කරගන්නවට අමතරව අපේ ෆෝන් එකේ බැටරි බහින එකත් නතර කරන්න පුළුවන්. මේකෙන් වෙන්නේ මෙන්න මේ වගේ දෙයක්. ඒ තමයි අපි සමහර වෙලාවට ඇප්ලිකේෂන් පාවිච්චි කරන්න නැති අවස්ථා තියෙනවා. අන්න ඒ විදිහට පාවිච්චි කරන්න නැති අවස්ථාවල අපිට නොදෙනි සමහර ඇප්ලිකේෂන් අපේ ෆෝන් එකේ වැඩ කරනවා. මෙන්න මේ වැඩ කරන ඇප්ලිකේෂන් නිසා අපේ ෆෝන් එක ස්ලෝ වෙන්න පටන් ගන්නවා. අන්න ඒක නතර කරන්න පුළුවන් මෙන්න මේකෙන්. අන්න ඒක නතර කරනවා නම් අපි කරන්න ඕනේ මෙන්න මේ no background process කියන එක ටච් කරන එක. මම ඒක ටච් කරන්න මේ විදිහට මම ඒක ටච් කරනවා මේ විදිහට. ඔයත් ඒක හැදුවා නම් ඔයාගේ ෆෝන් එකත් ගොඩක්ම ස්පීඩ් වෙනවා.